Mama Hiroshima kavindi. Mata vayasa avurudu 25. Mama Hiroshima tarangata sahabhagi wenne Rambukkana pradeshaye indala. Mama danata rakiyawa vidiyata data entry operator wariyak vidiyata weda karagena yanawa. Pasal kaleyedi Zaspela vishaya dharawa yadate narthane hadaruwa. Namuth mama godakma aasa kare sangeetha anshayen idiriyata yanna. Therum puragena මට දුවලා දෙන්නෙක් ඉන්නවා ලොකු දුව තමයි හිරුෂිමා කාවින්දි කියන්නේ එයා පුංචි කාලේ ඉඳලම නර්තනයටත් සින්දු කියන්නත් ආසයි මගේ ලොකුම බලාපොරොත්තුව මේ රටේ දක්ෂ ජනප්‍රිය ගායන ශිල්පිනියක් වෙන්න ඉතින් මම හිතනවා මගේ බලාපොරොත්තු ඉෂ්ට කරගන්න තියෙන එකම වේදිකාව හොඳම තෝතැන්න තමයි හිරුෂිමා වේදිකාව කියන්නේ. මම සියලු දෙනාගෙන්ම ඉල්ලා සිටිනවා දිනිය මේ තරගයෙන් ඉදිරියට යාමට සහයෝගය දක්වන්න කියලා. ඉතින් මම ආදරණීය ප්‍රේක්ෂක ජනතාවගෙන් ඉල්ලනවා මගේ ගමනට ශක්තියක් වෙන්න ඔයාලගේ සහයෝගය මට ආදරෙන් ලබා දෙන්න කියලා.